ආයුබෝවන් ලැන්ඩෝරා ප්‍රොපර්ටිස් YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔබට අදහාගත නොහැකි මිලකට මිලදී ගත හැකි සුපිරිම නිවසක් ගැනයි. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව අන්තිම වෙනකම් බලන්න. මතක් කරලා මේ වගේ තවත් වීඩියෝස් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ ගෙදරේ මිල අහනකොට ඔබටත් විශ්වාස වෙන්නේ නැති වෙයි. රුපියල් මිලියන 26ක් වටිනා මේ අලුත්ම දෙමහල් නිවස අද විකිණෙන්නේ මිලියන 19කට විතරයි. ඒත් ඇයි මෙච්චර අඩුවට? හේතුව දැනගත්තොත් ඔබටත් මේ අවස්ථාව මග හරගන්න හිතෙන්නේ නෑ. නිවසේ අයිතිකරු ස්ථිර පදිංචියට විදේශගත වෙන්න සූදානම්. ඒ නිසා ඉක්මනින් විකිණීමක් අවශ්‍ය නිසා තමයි මේ විශේෂ මිලට ලබා දෙන්නේ. මේ ලස්සන නිවස පිහිටලා තියෙන්නේ මහනුවර අම්පිටිය පාරේ වතුලියද්ද කියන නිස්කලංක සහ හරිත පරිසරයක. පර්චස් 40ක ඉඩමක්, නිදන කාමර පහක්, නාන කාමර තුනක්, වාහන දෙකක් නවත්තන්න පුළුවන් ගරාජයක්. පහළ මහල සම්පූර්ණයෙන්ම නිම කරලා තියෙන නිසා අදම පදිංචියට යන්න පුළුවන්. ඉහළ මහලේ ඉතිරි වෙලා තියෙන්නේ ෆ්ලෝර් ටයිල් දාන එකයි පොඩි අවසන් නිමාවන් ටිකක් විතරයි. ඒ නිසා ඔබේ කැමැත්තට අනුව අවසන් නිමාව ලබා ගන්නත් හොඳ අවස්ථාවක්. මහනුවර නගරයට කිලෝමීටර් 7ත් 8ත් අතර දුරක්. වතුලියද්ද ජනතා ස්නානාගාරයට මීටර් 200ක් පමණයි. කැන්ඩි හිල්ස් ව්‍යාපෘතියටත් ඉතාම සමීපයි. පවුලක් එක්ක සැනසිල්ලේ ජීවත් වෙන්නත්, නිවාඩු නිවසක් ලෙස භාවිතා කරන්නත්, නැත්තම් අනාගතයට වටිනා ආයෝජනයක් ලෙස තබා ගන්නත් මේක ඔබට මගහර ගන්න බැරි අවස්ථාවක්.